ආයුබෝවන්, ඔයාලව සාදරයෙන් පිළිගන්නවා Job Base Sale YouTube channel එකට. ඔන්න අදත් ඔයාලට කීල්ස් එකේ ජොබ් වේකන්සි පහක් දාලා තියෙනවා. අපි වැඩි කතා නැතුව මොනවද ඒ ජොබ් වේකන්සි කියලා බලමු. චැනල් එකට අලුත් කෙනෙක් ඉන්නවා නම් දැන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් දාගන්න. එහෙනම් අපි පළවෙනි ජොබ් වේකන්සි මොකද්ද කියලා බලන්න යමු. පළවෙනි ජොබ් වේකන්සි තමයි පාරිභෝගික සේවා සහායක කාන්තා පිරිමි. මේක දාලා තියෙන්නේ කඩවත බ්‍රාන්ච් එකේ තමයි ඔයාලට මේකට දාලා තියෙන්නේ. මේකට ඉල්ලලා තියෙන සුදුසුකම් වෙන්නේ සාමාන්‍ය පෙළ ලියලා තියෙන, ඒ කියන්නේ පාස් වෙලා තියෙන්න ඕනේ. එක්ස්පීරියන්ස් එක නම් මෙතන නෝ එක්ස්පීරියන්ස් කියලා දාලා තියෙනවා. ඒ කියන්නේ කිසිදු පළපුරුද්දක් ඕනේ නෑ කියලා දාලා තියෙනවා. ඒකේ සියලු විස්තර මෙන්න මෙතනින් පල්ලෙහෙන් ඔයාලට දාලා තියෙනවා. ඔයාලට පුළුවන් මෙන්න මේ මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් හරහා ගිහිල්ලා මේවට අයදුම් කරන්න. මේ ඇප්ලයි ෆෝ ජොබ් ගිහිල්ලා ඔයාලට මේකට අයදුම් කරන්න පුළුවන්. අපි යන් දෙවෙනි වේකන්සි එක මොකද්ද කියලා බලන්න. දෙවෙනි වේකන්සි එක දාලා තියෙන්නේ මුදල් අය කැමි. ඒකත් කාන්තා පිරිමි. මේක දාලා තියෙන්නේ කඩවත තමයි මේකේ මේ බ්‍රාන්ච් එක විදිහට දාලා තියෙන්නේ. මේ මුදල් අය කැමිට නම් ඔයාලට එඩියුකේෂන් සුදුසුකම් කිසිදු ඉල්ලනවා. ඒ ලෙවල් කරලා තියෙන්න ඕන ඔයා. ඒ කියන්නේ පාස් වුණා ෆේල් වුණා ඒ ලෙවල් සුදුසුකම් විදිහට බලනවා. එක්ස්පීරියන්ස් එකට නම් මේකටත් කිසිදු පළපුරුද්දක් අවශ්‍ය නෑ කියලා එයාලා මෙතනින් සඳහන් කරලා තියෙනවා. මේකේ සියලු විස්තර මෙන්න මේ පහළින් ඔයාලට දාලා තියෙනවා. ඔයාලට පුළුවන් මේ මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එක හරහා ගිහිල්ලා මේ ඇප්ලයි ෆෝ ජොබ් ගිහිල්ලා මේකට අයදුම් කරන්න. ඊට පස්සේ දාලා තියෙනවා දෙපාර්තමේන්තු සුපරීක්ෂක. මේක දාලා තියෙන්නේ පානදුර. ඒ කියන්නේ ඩිපාර්ට්මන්ට් සුපර්වයිසර්. මෙන්න මේක නම් ඔයාලට හොඳ සැලරි එකක් මාසෙට ගන්න පුළුවන්. රුපියල් 90,000ට වැඩි සැලරි එකක් ගන්න පුළුවන් මෙන්න මේකෙදි. හැබැයි මෙන්න මෙතෙන්දී සුදුසුකම් විදිහට ඉල්ලනවා බැචලර්ස් ඩිග්‍රී එකක් තියෙන්න ඕන ඔයාලට. ඊට පස්සේ එක්ස්පීරියන්ස් එක 1, ඒ කියන්නේ අවම වශයෙන් අවුරුද්දක පළපුරුද්දක් තියෙන්න ඕනේ. මේකේ සියලු විස්තර මෙන්න මේ පල්ලෙහෙන් දාලා තියෙනවා. මෙන්න මෙතෙන් ඔයාලා දාලා තියෙනවා සුදුසුකම් කියලා. අපොතු උසස් පෙළ සමත් පිළිගත් අධ්‍යාපන ආයතනයක වසරකට වැඩි අධ්‍යාපන සුදුසුකමක් හෝ වසරකට වැඩි රැකියා පළපුරුද්දක් ඇති අයෙක්ද? පිළිගත් ආයතනයක උපාධියක් හදාරා සම්පූර්ණ කළ රැකියා අපේක්ෂකයෙක්ද? වයස අවුරුදු 23ට වැඩි අයෙක් වෙන්න ඕනේ. ඒ කියන්නේ අවුරුදු 23ට වඩා වැඩි වෙන්න ඕනේ. ඊට පස්සේ මනා පිරිස් කළමනාකරණ හැකියාවෙන් යුක්ත අයෙක්ද කියලා මෙතන දාලා තියෙනවා. මෙන්න මේවට ඔයාලට සුදුසුකම් තියෙනවා නම් අදම මේ apply for job ගිහිල්ලා අදම මේකට අයදුම් කරන්න. ඊට පස්සේ අන්තිම එක මුදල් අය කැමි කාන්තා පිරිමි ජාඇල කපුවත්ත ප්‍රදේශයේ දාලා තියෙනවා. මේකටත් ඉල්ලන සුදුසුකම් වන්නේ ඔයාලා උසස් පෙළ කරලා තියෙන්න ඕනේ. එක්ස්පීරියන්ස් එක ගන්න කියන්නේ කිසිම පළපුරුද්දක් මේකට ඉල්ලන්නේ නෑ. මේකටත් කැෂියර්ට රුපියල් 70,000ක් වගේ හොඳ සැලරි එකක් ඔයාලට මාසෙට ගන්න පුළුවන් කීල්ස් එකේ. ඔයාලට පුළුවන් මෙන්න මේ ඇප්ලයි ෆෝ ජොබ් ගිහිල්ලා මේකට අදම අයදුම් කරන්න. වීඩියෝ එක හොඳ නම් දැන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකක් දාලා ඔයාලගේ අදහස් කමෙන්ට් එකක් මාර්ගයෙන් අපට දැනුම් දෙන්න. එහෙනම් සුබ දවසක්.